අයිබෝන් යාලුවනේ අදත් ෆොටෝෂොප් පාඩම් තුළින් ඕනට ආයි සමයලා ඉන්නවා අද තෝරන කියලා දෙන්නේ කොහොමද ෆොටෝෂොප් තුළින් ෆොටෝ එකක් එඩිට් කරන්න හැටි තමයි අද තෝරන කියලා දෙන්න දන්නේ අද ඔයගලන්ට පාඩමින් කියලා දෙන්නේ මේ වගේ කොහොමද ෆොටෝ එකක් හදාගන්න කියලා අපි ළඟ ෆොටෝස් දෙකක් තියෙනවා ඒක දෙකම යූස් කරලා මේ විදිහට ෆොටෝ එකක් කොහොමද හදාගන්න කියලා තමයි අද පාඩම වලට කියලා දෙන්නේ පළවෙනි එක කරන්න තියෙන්නේ අපේ ෆොටෝෂොප් එක ඔන් කරගන්න ඊට පස්සේ මම ෆොටෝ එකක් දාලා තිනවා ඔයගොල්ලන්ට ඕන ෆොටෝ එකක් එහෙම දාගන්න ඊට පස්සේ ෆයිල් ඕපන් කරලා අපේ එඩිට් කරන්න ඕනි ෆොටෝ එක සිලෙක්ට් කරලා ඕපන් කරගන්න ඊට පස්සේ ඒ ෆොටෝ අපේ ෆොටෝෂොප් එකේ දාන්න දාගන්න ඕනි ඊට පස්සේ කරන්න තියෙන්නේ ඒ ෆොටෝ එක ඕකේ කරන්න ඊට පස්සේ එතන ඕකේ කරොත් ෆොටෝ එක දැන් රෙඩි ඊට පස්සේ කරන්න තියෙන්නේ ඉමේජ් කියලා ඇඩ්ජස්ට්මන්ට් ගිහිල්ලා gradient map click කරලා එතන තියෙන රිවර්ස් කියලා එකක් ඒක අනිවාර්යෙන් ක්ලික් කරන්න ඊට පස්සේ ෆොටෝ black and white වෙයි ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ වගේ පැලට් එකක් ඇයි ඔයගොල්ලන්ට ඒක ගන්න ඕන නම් එතන සිම්පල් කියලා ක්ලික් කරන්න එතකොට ඔයගොල්ලන්ට මේ වගේ පැලට් එකක් ඇයි ඉතින් ඔක කරොත් මේ වගේ පැලට් එකක් ඇයි ඉතින් අපි බෑග්ග්‍රවුන්ඩ් එකට බ්ලූ දෙන නිසා බ්ලූ එක ක්ලික් කරමු ක්ලික් කරන් පස්සේ ෆොටෝ එක බ්ලූ වගේ ෆොටෝ එකක් වෙයි ඊට පස්සේ කරන්න තියෙන්නේ ඉමේජ් කියලා ඇඩ්ජස්ට්මන්ට් දීලා බ්‍රයිට් කොන්ට්‍රාස්ට් එක ක්ලික් කරන්න ඊට පස්සේ එතන තියෙන බ්‍රයිට් කොන්ට්‍රාස්ට් අයිකන් එකේ 30 වගේ 30 මයිනස් වගේ තියන්න එතකොට තමයි ෆොටෝ එක ගන්නට වෙන්නේ 30 වගේ තියකොත් තමයි අපර දාන බෑග්ග්‍රවුන්ඩ් එක කන්ටෙන්ට් එක ඕකේ කරන්න ෆොටෝ එක ඔයගලන්ට මේ වගේ ඒක කරන්න තියෙන්නේ ක්ලෝන් ටූල් එක යූස් කරලා S2 ගාව මේවා ක්ලික් කරන්න ඊට කලින් කරන්න තියෙන්නේ ඔපැසිටි ගාව 50 කියලා ඇඩ්ජස්ට් කරන්න ඕනේ ඊට පස්සේ එඩිට් කරන එක අනිවාර්යෙන් ටික් එකක් දාන්න එතන ඊට පස්සේ කරන්න තියෙන්නේ alt key එක ක්ලික් කරලා S2 ගාව play mouse එකෙන් ක්ලික් කරන්න දැන් ෆොටෝ ඕකේ ඊට පස්සේ කරන්න තියෙන්නේ අපි බෑග්ග්‍රවුන්ඩ් එක select කරලා ඊට පස්සේ mouse එකෙන් එතන අපි එන්න ඕනි ගාව mouse එක immediately click කරන්න ඊට පස්සේ click කරන්න අපේ අර කලින් select වෙච්ච ෆොටෝ එක එතනට ඔයගොල්ලන් එනක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය විදිහට ඒ ෆොටෝ එක එතන click කරන්න ගන්න shape එකට ඔයගොල්ලන්ට අදා ගන්න පුළුවන්. ඉතින් මේක ලේසිම ක්‍රමයක් අර Photoshop කට් කරනවා වගේ ඊට වඩා මේ ලේසි ක්‍රමයක් මේක ඔයගලන්ට මේක යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි කලින් පාඩම් ඔයගලන්ට මේ වගේ මේ ලේසිම ක්‍රමයක් තමයි ඔයගලන්ට කියලා දුන්නේ. ඉතින් thank you යාළුවනේ. ඉතින් ඉතරලත් බලාපොරොත්තු වෙන මේ වගේ ෆොටෝස් ඔයගලන්ට එඩිට් කරන්න කොහොමද කියලා. ඉතින් YouTube සයිබර් මනස YouTube channel YouTube එකට ඔයගලන් ගොඩක් like දාලා තිබුණා. ඒ වගේම තමයි comments දාලා තිනා ගොඩක් ස්තුතියි. අපි ඉස්සරටත් මේ වගේ Photoshop පාඩම් තිබුණා කියලා දෙන්න දන්නේ. ඉතින් මේක තමයි අවසාන ෆොටෝ එක. ඔය දොම්පස් මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් thanks. ඉතින් ඒ වගේම තමයි ඔයගලන්ගේ comments අනිවාර්යෙන් අපේ බලාපොරොත්තු වෙනවා. ඉස්සරටත් මේ වගේ වීඩියෝ ක්ලිප් දාලා ඔයගලන්ට ඊසිම ක්‍රම ටිකක් තමයි ඔයගලන්ට කියලා දෙන්න දන්නේ. ඉතින් ගොඩක් ස්තුතියි. thanks.